තනි වෙන්න ඉඩ දෙන්න මටයි මගේ සිතටයි වැළපෙන්න ඉඩ දෙන්න මටයි මගේ සිතටයි. ඕකේ. ඔයාලා බලනවා ඇති සුපුරුදු විදිහට ඇවිල්ලා මම කියන සින්දක් කියන්නේ කියලා. ඉතින් අද මම කියන්න යන්නේ සහ අද මම උගන්වන්න යන්නේ අලුත් ලෙසන් එකක්. ඒ වගේම පුංචි වචනයක්. අපේ ජීවිතයේදී සමහර අවස්ථාවලදී අපි පාවිච්චි කරනවා ඉඩ දෙන්න. තනි වෙන්න ඉඩ දෙන්න මටයි වගේ සිතටයි. මේ ඉඩ දෙන්න කියන වචනය අපි ඉංග්‍රීසි භාෂාවේදී කියනවා let කියලා. let let කියන්නේ ඉඩ දෙන්න. එතකොට මම පටන් ගත්තේ තනි වෙන්න ඉඩ දෙන්න මටයි වගේ සිතටයි. ඉතින් මේ ඉඩ දෙන්න කියන වචනේ පාවිච්චි කරන්නේ let කියන වචනයෙන්. එහෙනම් අපි බලමු සමහර උදාහරණ අපිට ගන්න පුළුවන්. මට යන්න ඉඩ දෙන්න, මට තනියම ඉන්න ඉඩ දෙන්න, එතකොට මට කන්න ඉඩ දෙන්න, මට මේක අයියෝ කරුණාකර මට මේක තනියෙන් ලියන්න ඉඩ දෙන්නකෝ කියලා කියනවා. එතකොට ඔයාලට පුළුවන් මේක සමහරට ගොඩක් වෙලාවට ඔයාලා ඉඩ දෙන්න කියන්නේ නැතත් අනේ මට පාඩුවේ ඉන්න දෙන්න. ඉන්න දෙන්න මට කන්න දෙන්න මට මේක ලියන්න දෙන්න කියලා තමයි ගොඩක් වෙලාවට කියන්නේ. හොඳයි අපි බලමු එක්සැම්පල් ටිකක්. කරුණාකර මට තනියම ඉන්න ඉඩ දෙන්න. කොහොමද කියන්නේ කරුණාකර මට තනියම ඉන්න ඉඩ දෙන්න. Let me be alone. සාමාන්‍ය කරුණාකර කියලා කියන please කියන වචනේ කරුණාකර please. එතකොට කරුණාකර මට තනියම ඉන්න ඉඩ දෙන්න. Please let me be alone. Please let me be alone. මට යන්න ඉඩ දෙන්න. යනවා නම් අනේ මං අරන් යන තැනකට යන්න රත්තරන්. එහෙම ගියාට අපි යන්න දෙන්නේ නැහනේ. මට යන්න ඉඩ දෙන්න කියලා කියනවා. එහෙනම් let me go. let me go. මට යන්න ඉඩ දෙන්න. අයියෝ මට මේක ලියන්න ඉඩ දෙන්නකෝ. මට මේක ලියන්න දෙන්නකෝ කියලා අපි කියනවා. Please let me write this. ලියනාට කියනවා write කියලා. මේකට කියනවා this කියලා. මට මේක ලියන්න ඉඩ දෙන්න. Let me write this. මට මම මුලදී කිව්වා තනි වෙන්න ඉඩ දෙන්න මටයි වගේ සිතටයි. එහෙනම් let me be alone කියන්නේ මට තනියම ඉන්න ඉඩ දෙන්න කියන. එහෙනම් කොහොමද මට වැළපෙන්න ඉඩ දෙන්න? වැළවෙනවා කියන්නේ සාමාන්‍ය අඬනවා වගේ දෙයක් නේ. එතකොට මට අඬන්න ඉඩ දෙන්න. Let me cry. එහෙනම් ඇයට අඬන්න ඉඩ දෙන්න. එයා පොඩ අඬපුවම හරියයි. ඇයට අඬන්න ඉඩ දෙන්න. Let her cry. Let her cry. සුපුනිට අඬන්න ඉඩ දෙන්න. ඊට පස්සේ එයා settle වෙයි හැම දෙයකින්ම. සුපුනිය let cry. Let සුපුනි cry. එතකොට අපිට කියන්න පුළුවන් සමහර ඔයාට ජීවිතයේ සමහර ලාවට ඔයාට පුළුවන් ඔයාගේ ජීවිතේ මට මේක කරන්න ඉඩ දෙන්න, එයාට ඒක කරන්න දෙන්න, ඔහුට මට ආදරය කරන්න ඉඩ දෙන්න. නැත්නම් මට ඉඩ දෙන්න ඔහුට ආදරය කරන. Let me love him. Let me love him. මට ඇයට බනින්න ඉඩ දෙන්න. Let me blame her. Let me blame her. මට ඔයාට කීකරු වෙන්න ඉඩ දෙන්න. Let me obey to you. මට ඔයාට කීකරු වෙන්න ඕනේ. ඉතින් මට ඒකට ටයිම් එක ඕනේ. මට ඒකට අනිවාර්යෙන් මට ඔයාට කීකරු වෙන්න මට ඒකට ඉඩ දෙන්න. Let me obey to you. obey කියන්නේ කීකරු වෙනවා කියන අදහස. එහෙනම් කොහොමද කියන්නේ? මට යන්න ඉඩ දෙන්න. Let me go. මට එන්න ඉඩ දෙන්න. සාමාන්‍යයෙන් මේ let me මෙතන අදහස් කරන්නේ මට මේ ඉඩක් දෙන්න කියන එකයි. ස්පේස් එකක් කියන අදහස නෙවෙයි. මට ඒක කරන්න දෙන්නක please. Let me do that. මට ඔයාට බනින්න ඉඩ දෙන්න. Let me blame you. මට මහින්දට ගහන්න ඉඩ දෙන්න. කොහොමද කියන්නේ? Let me hit Mahinda. Let me hit Mahinda. මට ඔයාට ආදරය කරන්න ඉඩ දෙන්න. Let me love you. Let me love you. ඉතින් ඔයාගේ යාළුවොත් එක්ක ඉද්දී, ෆැමිලි එකේ කට්ටියත් එක්ක ඉද්දී, ඔෆිස් එකේ කට්ටියත් එක්ක ඉද්දී කියන්න පුළුවන් මට පාඩුවේ ඉන්න දෙන්නකෝ. මට මේක කරන්න ඉඩ දෙන්නකෝ කියලා කියන්න පුළුවන්. ඉතින් ඔයාලත් කැමති නම් you can try. ඔයාටත් පුළුවන් මේක try කරලා බලන්න. මට මේක try කරන්න ඉඩ දෙන්න. Let me try this. එතකොට ඔයාටත් පුළුවන් මේ වගේ ලස්සන විදිහට ඉංග්‍රීසි භාෂාව ඔයාට කැමති විදිහට පාවිච්චි කරන්න මේ let කියන වචනය use කරලා. එහෙනම් මොකද let කියලා කියන්නේ ඉඩ දෙන්න කියන එක. So ඔයාටත් පුළුවන් මේ let කියන පදය use කරලා ඔයාගේ භාෂාව ලස්සන කරගන්න. So if you wanna watch more videos like this, subscribe EnglishTeacher.lk. So comment කරන්න, like කරන්න, share කරන්න. I am Darshini Herath from EnglishTeacher.lk.